සුබ දවසක්. අද අපි කතා කරන්න යන්නේ ලෝකේ විශාලතම හොටෙල් පහ ගැන. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ලෝකේ ප්‍රධානම හොටෙල් චේන් පහ අපි බලමු. Marriott International, Jin Jiang, Wyndham Hotel Resources. අපි එහෙනම් කතා කරමු Marriott International Hotel එක ගැන. Marriott International කියන්නේ ආදායමින් සහ කාමර ගානින් ප්‍රමුඛත්වයක් ගන්න හොටෙල්ස් චේන් එක. රටවල් 144ක් සහ හෝටල් 9266ක් සහ කාමර මිලියන 1.68ක පමණ ප්‍රමාණයක් පවත්වාගෙන යයි. මෙහි ආරම්භකරුවන් J World Marriott සහ Alice Sheet Marriott. 1957 Hotel ව්‍යාපාරයට පිවිසියද අද වනතුරු සන්නාම 37ක් එහි සුපුපභෝගී සන්නාම වන්නේ Ritz Carlton, Saint Regis, JW Marriott. මේ තමයි සුපුපභෝගීම සන්නාම තුනක්. මැරියට් ඉන්ටර්නැෂනල් හි මූලස්ථානය වන්නේ මේරිලන්ඩ් හි බෙතෙස්ඩා නගරයේ. දෙවනුවට අපි ජින්ජියාන් ඉන්ටර්නැෂනල් ගැන කතා කරමු. දේපළ ගණන අනුව ලෝකයේ විශාලතම හොටෙල් ජාලයක් වන ජින්ජියාන් ඉන්ටර්නැෂනල් හොටෙල් එකේ හොටෙල් 12,000කට ආසන්න ප්‍රමාණයක් තියෙනවා. කාමර මිලියන 1.5ක ප්‍රමාණයක් ක්‍රියාත්මක කරමින් තිබෙනවා. එහි 1951 ආරම්භ කරන ලදී. ජින්ජියාන් ඉන්ටර්නැෂනල් හොටෙල් එකේ වර්තමාන ස්වරූපය 1995 නිර්මාණය කරන ලදී. එහි චීනයේ හැන්ෂයන් නගරයේ පිහිටා ඇත. මෙය හැන්ෂයන් නාගරික රජය විසින් පාලනය කරන ලද්දකි. මෙහි සන්නාම 40කට වඩා අධික ප්‍රමාණයක් පවතිනවා. ඊළඟට අපි හිල්ටන් වර්ල්ඩ්ස් ගැන කතා කරමු. හිල්ටන් වර්ල්ඩ්ස් කියන්නේ දැවැන්තයෙක් වන අතර හිල්ටන් වර්ල්ඩ් රටවල් 139ක සහ දේපළ 9000කට වඩා අධික ප්‍රමාණයක පවතින කාමර මිලියන 1.3කට වඩා ප්‍රමාණයක් මේ හිල්ටන් සතුව පවතිනවා. හිල්ටන් විසින් 1919 පළමු හෝටලය මිලදී ගන්නා ලදී. හිල්ටන් සතු විශේෂ සන්නාම 25ක් පවතී. හිල්ටන්හි මූලස්ථානය වන්නේ වර්ජීනියාවේ ට්‍රයිසෝන් නගරයේ. මීළඟට අපි H World Group ගැන කතා කරමු. H World Group යනු චීනයේ මූලස්ථානයකි. වේගයෙන් වර්ධනය වන ගෝලීය ආගන්තුක සත්කාරයක් වන මේ H World Group 2025 අග වන විට ලොව පුරා හොටෙල් 12,703ක් පමණ පවතී. මෙහි කාමර මිලියන 1.25ක් ප්‍රමාණයක් පවතිනවා. මේ ආරම්භ කරන්නේ 2005 වර්ෂයේ ඇසට් ලයිට් ආකෘතිය සහ ඩිජිටල්කරණයේ නවෝත්පාදනය ආධාරයට ගෙන 2025 දී පමණක් හොටෙල් 2300ක් ආරම්භ විවෘත කරන ලදී. අපි අවසාන වශයෙන් කතා කරන්නේ වින්ඩම් හොටෙල් රිසෝසස් එක ගැන. අපි එන එක ගැන කතා කරමු. වින්ඩම් හොටෙල් රිසෝසස් යනු සන්නාම 25ක් පමණ තියෙන හොටෙල් එක. එය රටවල් 95ක සහ හොටෙල් 9100ක ප්‍රමාණයක් පැවතිලා තියෙනවා. මේ 1981 දී ට්‍රැමල් කෝ විසින් නිර්මාණය කරන ලද්දකි. ඔවුන්ට ඉතා ඉහළ මට්ටමේ හොටෙල් තිබිය. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.